ඔන්න අද අපේ පළවෙනි ෆුඩ් ෂෝ එක. ඉතින් අපිට ෆුඩ් ෂෝ එකක් කරන්න එළියට යන්න විදිහක් නැහැ. ගේන්න විදිහකුත් නැහැ. ගිහිල්ලා අපි ඉතින් කල්පනා කරා මොකද්ද කරන්න කියලා. බැරිම තැන වීඩියෝ එකක් කරන්න ඕන නිසා ඔන්න අද අපි ඩිලිවර් කරලා ගෙන්න ගන්න හිතුවා. ඩිලිවර් කරලා ගන්න හිතුවා. මොනවද ගෙනාවේ? අපි ගෙනාව එක වෙනද? ඔව් වෙන. අපි ගෙනාවා Dominos එකකින් පීසා. මගේ ෆේවරිට් වුණාට මෙයාගේ ෆේවරිට් නම් නෙමෙයි. හරිද? තන්දූරි චිකන් පීසා එකයි අනිත් එක මොකක්ද? බාබිකියු චිකන් එක යාට තන්දූරි එක මට. හරිද? හොඳයි ඉතින් ඒකට අපි බලාපොරොත්තු වෙන පීසා එක නම් ඇත්තටම හම්බුන්නේ නැහැ. ඔව් අපි ටිකක් ලොකුවට හම්බෙන් කියලා. ගානට අනුව අපිට මේකට වුණා ඉන්නවල පෙන්නන්න. කෝ අපි බිල් එක ඉන්න බිල් එක පොඩ්ඩක් අරගෙන. හරි. තියෙනවා බිල් එක අපේ ටෝටල් එක ගිහිල්ලා තියෙන්නේ අපිට 1797ක්. 1797ක් ගිහිල්ලා තියෙනවා. අපි මොනවද ගෙන්නේ ඔය තන්දූරි චිකන් පීසා එකයි මීඩියම්. අනිත් එක බාබිකියු චිකන් පීසා එකයි මීඩියම්. හරිද? අවුල නැහැ අපි මොනවද බලාපොරොත්තු වෙන සයිස් එක නැහැ. ඒත් අවුල නැහැ. ෂේප් සුවඳට තියෙනවා බලමු කොහොමද කියලා රහ. ඉතින් ඔක තමයි ඔයගලන්ට බිල් එක අපි පෙන්නන්න. මේ තියෙන බිල් එක මේ ඒකේ මේ ඩේලි ඔෆර් එකක්. ඔව් එවරිඩේ ඔෆර් තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන් පික් මේ මොකද්ද අපි කියන්නේ ඩොමිනෝස් එකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕගොල්ලෝ. ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඒකෙන් ගෙන්නන්න පුළුවන්. මේ ලේසියෙන් අවුලක් නැහැ. ඕඩර් එක දැම්මහම කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා ඒගොල්ලෝ. මේ කතා කරලා බලන්න ඒගොල්ලන්ට මේ ඩෙලිවර් කරගන්න පුළුවන්. හරි එහෙනම් බලමු කොහොමද කියලා රස. මේ තියෙන අපේ බාබිකියු එක. මෙයාගේ ෆේවරිට් එක. අවුලක් නැහැ හොඳයි සුවඳයි. ඒකට ඔරිගානෝ සීසනින් තියෙනවා. චිලි ෆ්ලෙක්ස් තියෙනවා. දැන් මගේ දැන් මෙයාගේ එක බලමු මොකක්ද. මේ තියෙන්නේ මගේ ස්පෙෂල් ෆේවරිට් එක තන්දූරි චිකන්. කඩන්න ඕන. මේ තියෙන්නේ මගේ එක. යාන්න චිලි ෆ්ලෙක්ස් වැඩි. ඔරිගානෝ එහෙම. නීමයි. බලමු බාබිකියු එක මුලින්ම ටෙස්ට් කරලා මෙයාගේ රස හොඳයි කියලා හිතනවා. අපි ටිකක් ලොකු වෙයි කියලා පීස් එක නේ. ලොකු වුණත් රස තිබ්බොත් එච්චරයි. කන්න බලමු. නීම. හොඳයි. පාවන්න. මෙයා තනියෙන් කනවා. රස තියෙනවා. අපි ටෙස්ට් කරේ නෝමල් මුකුත් දැම්මේ නැහැ. ඔරිගානෝත් අපිට දීලා තියෙන එක්ස්ට්‍රා. චිලි ෆ්ලෙක්ස් දැම්මේ නැහැ, ඔරිගානෝ දැම්මේ නැහැ තාම. ඒක හොඳයි. ඇත්තටම හොඳයි අවුලක් නැහැ. හරි ඉතින් අර ගෙදර හදලා මේ රස ගන්න බෑ. ඇත්තට මේක තමයි තියෙන අවුල. නැත්නම් ඉතින් අර ගෙදර හදනකොට මීට වඩා ගොඩක් කඩා ගන්න පුළුවන්. මේ වුණාට මේ රස ගන්න බෑ. මං හිතන්නේ ඒක කාලම් බලන්න මාරයි. එයා කනවා. අපි බලමු අර කියලා. ඔව් කන්නකො. එයාගෙන් කැලලක්වත් දෙන්න කැමති නෑ මට. හරිද? මිනිස්සු පිස්සු කියලා හිතනවා. අපි දැන් මේ කර්ෆියු වාස්සේ කුකුල් කරගන්නද ඕගොල්ලෝ ගෙදරට ඉලා වරිස්සෙන් ඉන්න වීඩියෝ වලට ගන්න අපි අපේ ගෙවල් ළඟම තියෙන තැනකට සෙට් උනේ වාහනේ ඇතුලේ මේ vlog එක කරන්නේ අතන වෙන ෆන් එකක් මේක මොකුත් නැහැ අපි සෞඛ්‍ය ආරක්ෂිත ගමන පොඩ්ඩක් මේ එළියට ඇවිල්ලා එළියට කියන්නේ ඇත්තම පාරේ ඒතර ගෙවල් ඉස්සරහා පාරේ වාහනේ ඉන්නේ ඇතුලේ වීඩියෝ කරගන්නත් ඕන නිසා තමයි මේක මේවා කරගත්තේ අවුල නැහැ ඉතින් ඇත්තටම මේකේ ලෝක සුව පහසුවක් නැහැ ඉතින් අපි කනවා ඉතින් මේ රස බෙදා ගන්න තමයි ඔන්න ඕගලන්ට එක්ක ඇප් එක තියෙනවා. ඉතින් අර කිව්වත් වගේ ගෙනලා ඩිලිවර් එක කරලා බලන්න ගෙදර ඉඳන් කන්න පුළුවන්. අපි මේක ගෙනාවනේ. අර පෙප්සි එකකුත් පෙප්සි එන්නේ මොකද නෑ. පෙන්නන්නේ නෑ. මොකද්ද කියලා බීම එකකුත් ගෙනාවා. මොකද ඉතින් ගන්න පුළුවන්. පුළුවන්. බඩගින්නක් තියෙනවා අනිවාර්යෙන් ඕනේ. ඒ වගේ දෙයක් කනකොට අනිවාර්යෙන් ඕනේ බීම එකක්. ඒක නිසා ඉතින් අපි ඒක ගත්තා. දැන් තියෙනවා මගේ ෆේවරිට් එක. අපි ඒකත් රස බලලා බලමු. ඔයගොල්ලන්ට ඒක බලන්න. හරි. ඕකේ. මෙන්න මගේ එක ගන්න මං කන්න නැතුව කියනවා මේක තමයි රහාරයකට වඩා. නැද්ද? දැන් මටත් කෑල්ලක් දෙන්න. කොහොමද? චිලි ෆ්ලෙක්ස් ටිකක් දාලා බලන්න. ඒක හොඳයි මොනවා කරලා.
බාබිකියු චිකන් එකට වඩා තන්දූරි චිකන් එක මාරු. නෑ ඇත්තට ඒක රහයි. ගේ මාළු මිරිස් එමත් තියෙන පට්ට රහයි ඒක. හොඳයි. මොකක්ද කියන්නේ? හොඳයි. අපි මෙයාගේ ෆුඩ් රිවිව් අරගෙන එන්නම් ඔයගොල්ලන්ට අපිත් එක්කම ඉන්න නේද? අනිවාර්යෙන්. කම්පාව කරලා අපිත් එක්ක ඉන්න. අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් බටන් එක ටච් කරලා ටච් එකේ ඉන්න කියලා අනිවාර්යෙන් ආදරෙන් ඉල්ලනවා. මොකද අපි අලුතෙන් වීඩියෝ එකක් දෙගෙන ආපු ගමන් ඔයාලට ගෙන්න ගන්න ඔයාලා බලන්න පුළුවන්. අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ටච් එකක් දාලා තියාගත්තොත් විතරයි. ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. අපි හොඳ නරක කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට තියෙනවා නම් ඔයගොල්ලෝ ලස්සන තැන් කියන්නේ අපිට කන්න පුළුවන්. අපි ඉවෙන්ට් ලිය කරන්න පුළුවන් නම් අපිට කියන්න අපිත් ඒවෙන් ගෙන්නලා අපිත් ෆුඩ් රිවිව් කරන්න කැමති. ඉතින් දිගටම ෆුඩ් ෂෝස් කරන්නත් බලාපොරොත්තු වෙනවා, ට්‍රැවල් කරන්නත් බලාපොරොත්තු වෙනවා. දෙපැත්තම කවර් කරගෙන ඉන්නවා. ඉතින් අපිත් එක්ක අපේ වීඩියෝස් එන්ජොයි කරලා අපිත් එක්ක ඉන්න අය වලට අනිවාර්යෙන් ගොඩාක් ආදරෙයි. thank you so much. ඒ වගේම මොනවද කියන්න මොකද? නෑනේ. කිව්වනේ අපි ඔක්කොම කිව්වා. හරි. ඔක්කොම කිව්වා. ඔක්කොම මේකත් රහයි. මේකත් රහම රහයි. ඔයගොල්ලෝ try කරලා බලන්නනේ. try කරලා බලන්න. ඉතින් අර කිව්වා වගේ මේක අමාරුවෙන් කරපු ෆුඩ් රිවිව් එක කාර් එක ඇතුලේ. Bye.